Delivering a seamless, trustworthy and transparent voting experience for the Sarasaviya Film Awards. Powered by TextWeb. Welcome to the Vote for their favorite nominee and help them become the winner. Our solution architecture validates each vote in real time through a fully secured SMS gateway, ensuring complete system integrity. Incoming votes are seamlessly processed through Textware's high-speed SMS gateway, ensuring instant කලින් ජය. ඒ වගේම අද දවසේ සරසවි චිත්‍රපටවල එක් පක්ෂ අංග කියන්න අපිට සහාය වෙන නිමාචන, ඒ වගේම කාර්ය සායන මම හිතනවා මේ වෙලාවේදී මම සිලොන් තියටර්ස් කිව්වොත් මට හුඟක් දැනෙන්නේ. මොකද අපි සිංහල සිනමාවත් එක්ක බොහෝ දැන් ඒ නිසා අද දවසේ මම සරසවිය වත්පත් හිමිවෙන් එකක් මගේ සිනමා ගමනේ මං සම්මානය ලැබයි. ඒ පැවැත්වෙන කියන්නේ කොහොමද මේ සිනමා කර්මාන්තය තුළ තියෙන උද්‍යෝගය විකාර දක්වන අවස්ථාවක්. ඉතින් මේ සරසවි සම්මාන වල එදා හැඳින්වුවේ වාර්ෂික සිනමා මංගල්‍යය හැටියට. මේ සිනමා මංගල්‍ය පැවැත්වෙන ඒ වසරේ මාස කිහිපයකට පෙර ඉඳන් සංතානය කතාවට ගියේ. මෙහි සිටිනවා කාලයකට පස්සේ අපිට හමු වූ මොහමඩ් හනීෆා ශශි විජේන්ද්‍ර බවට පත් වූයේ සරසවිය නිසා කියලා එතුමා කියාවි. අපෙන් සදහටම 9 වෙනිදා රාත්‍රී 7ට කොළඹ නෙළුම් පොකුණ රඟහරේදී උත්කර්ෂයෙන් පැවැත්වීමට කටයුතු සූදානම් වෙමින් පවතිනවා. ඒ වෙනුවෙන් පැවැත්වෙන මාධ්‍ය හමුවට සපැමිණි ඔබ සැම ඉතාමත් ගෞරවයෙන් මා පිළිගන්නවා. කරන්න කියන දෙයක් මේ උත්සවය. මම ඊට කලින් දෙන්න කරන්නේ. 60 දශකයේ ඉඳලා මම සරසවි සම්මාන වලට සහභාගී වෙනවා. හැබැයි 64 මැයි මාසේ 9 වෙනිදාද කොහෙද සරසවි චිත්‍රපට වල පටන් ගත්තේ. ඒ තාක් ඉඳලා ඉතා සාර්ථක මේ කරගෙන ගිය බව මම හොඳට.